ආයිබෝවන්. අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ වනජීවි ගැන උනන්දු කෙනෙක්ට නම් ඉතින් අමතක කරන්නම බැරි නමක් යාලා. යාලා ජාතික වනෝද්‍යානය. ඔව් ඇත්තටම. ලංකාවේ දෙවැනියට විශාලතම ගොඩක් දෙනෙක් දන්නවා හරිම ප්‍රසිද්ධයි. කොළඹ ඉඳන් කිලෝමීටර 300ක් විතර දුරින් රටේ ගිනිකොන දිග වියලි කලාපේ ඌවයි දකුණු පළාතුයි දෙකේම පැතිරිලා තියෙන්නේ. අද අපේ මේ ගැඹුරු කතාබහට පදනම වෙන්නේ යාලා ජාතික වනෝද්‍යානය විකිපීඩියා පිටුව. ඉතින් බලමු මේ මූලාශ්‍රය දිහා බලලා යාලා ගැන මොනවද අපිට හොයාගන්න පුළුවන් කියලා. සමහර විට අපි නොදන්න දේවලුත් ඇති. හරියටම හරි. අද අපේ අරමුණ තමයි මේ වනෝද්‍යානයේ අර රසවත් ඉතිහාස කතාව, භූගෝලීය පසුබිම, ඇයි මෙච්චර සත්තු, ඒ කියන්නේ ජෛව විවිධත්වය, එතකොට මේක රැකගන්න කරන දේවල්, මේවා ගැන ටිකක් ගැඹුරින් බලන එක. මුලින්ම කියන්න ඕන දෙයක් තමයි යාලා කලාප ගොඩක්කට බෙදුවට අමුත්තන්ට, ඒ කියන්නේ බලන්න යන අයට විවෘත වෙලා තියෙන ප්‍රධාන වශයෙන්ම කලාපංක 1 සහ 2 විතරයි. හරි. එහෙනම් අපි කතාව පටන් ගමු ඉතිහාසයෙන්ම. මූලාශ්‍රය කියන විදිහට යාලා කියන්නේ ඉස්සර බ්‍රිතාන්‍ය කාලේ දඩයම් බිමක්ලු නේද? ඔව්. ඒක තමයි ආරම්භය. දඩයම් බිමක් විදිහට තමයි මුලින්ම පාවිච්චි වෙලා තියෙන්නේ. එතකොට 1900 දී විතර තමයි මේක වෙනස් වෙන්න පටන් ගන්න තියෙන්නේ. මුලින්ම දඩයම් රක්ෂිතයක් විදිහට. හරියටම හරි. ඒක තමයි අර පරිවර්තනයේ පටන් ගැනීම. 1900 දී දඩයම් රක්ෂිතයක් වෙනවා. ඊට පස්සේ තව ටික කාලයකින් 1908 දී අභය භූමියක් විදිහට තත්ත්වය තවත් උසස් කරනවා. හැබැයි ඉතින් නියම හැරවුම් ලක්ෂ්‍ය, ඒ කියන්නේ වැදගත්ම දේ වෙන්නේ 1938 පෙබරවාරි 25 වෙනිදා. එදා මොකද වුනේ? එදා තමයි අද අපි කලාපංක 1 කියලා දන්නවනේ. ඔව් ඔව්. අන්න ඒ කොටස හෙක්ටයාර් 13000කට ටිකක් වැඩි, ඒ කියන්නේ අක්කර 35000ක් වගේ. ඒක නිල වශයෙන්ම ජාතික වනෝද්‍යානයක් කියලා නීතියෙන් ප්‍රකාශයටපත් කරන්නේ. හරි. විශේෂම දේ තමයි මේක ලංකාවේ පළවෙනියටම පිටවපු ජාතික වනෝද්‍යාන දෙකෙන් එකක් වීම. දඩයම් බිමක ඉඳන් ජාතික වනෝද්‍යානයක් දක්වා. ඒක ලොකු ගමනක්. එතකොට අනිත් කලාප ඒව පස්සේ දෙකතු වෙන්නේ. ඔව් ඔව්. පස්සේ කාලයක තමයි අනිත් කලාප අතර එකතු වෙන්නේ. අර 1954 ඉඳන්, ඒ කියන්නේ 50 ගණන් වලින් ඉඳන් 70 ගණන් වෙනකම් වගේ කාලෙදි තමයි කලාප 2, 3, 4 සහ 5 එකතු කරන්නේ. එතකොට දැන් මුළු ප්‍රමාණය මේ ඔක්කොම එකතු වුණාම යාලේ මුළු බිම් ප්‍රමාණය හෙක්ටාර 9,70,000කටත් වැඩි. අප්පා. ඒ කියන්නේ වර්ග කිලෝමීටර් වලින් 970කටත් වැඩිය නේද? ඔව්, හරිම විශාල ප්‍රදේශයක්. හැබැයි ඉතින් අර කලින් කිව්වා වගේ නරඹන්නන්ට යන්න පුළුවන් අර බලන්න අවසර තියෙන කොටස වර්ග කිලෝමීටර් 140ක් විතරයි. හරි. දැන් අපි යමු භූගෝලීය පිහිටීම පැත්තට. මේක ඌවයි දකුණුයි දෙකේම තියෙනවා කිව්වනේ. ඔව්. දකුණුයි නැගෙනහිරයි මායිම් මුහුදට. ඒකත් විශේෂයි නේද? ඒක මේ උද්‍යානයට කොහොමද බලපාලා තියෙන්නේ? අනිවාර්යයෙන්ම. මුහුදට මයමන නිසාම අර වෙරළාශ්‍රිත පරිසර පද්ධති, කඩොලාන වගේ දේවල් උද්‍යානයට එකතු වෙලා තියෙනවා. ඒක එකක්. අනිත් එක තමයි යාල කියන්නේ නිකන් එකම විදිහේ පරිසරයක් තියෙන තැනක් නෙමෙයි. හරිම විවිධයි. වැඩිපුරම තියෙන්නේ පතන් බිම් තමයි. පතන් බිම්. ඔව්. ඒත් ඒ අතරමැද වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර තියෙනවා, කටුපඳුරු තියෙන ලඳු කැලෑ තියෙනවා. ඒ මොනවද? මේ ලඳු කැලෑ වලින් සමහරක් අතීතයේ මිනිස්සු හේන් ගොවිතැන් කරලා ඊට පස්සේ හැදිච්ච ඒවා කියන්නේ ද්විතීක වනාන්තර. හරි හරි. ඊට අමතරව තෘණබිම්, දිය උල්පත්, ගංගා, තව අර තනින් තන උස්සට මතුවෙච්ච ගල් පර්වතමගේ කඳු ගැට තියෙනවනේ ශේෂ කඳු කියලා කියන්නේ. ඔව්, දැකලා තියෙනවා. අන්න ඒවත් තියෙනවා. මේ ඔක්කොම එකතු වෙලා තමයි යාලේ අර විවිධ පරිසර පද්ධති එකතුව හැදිලා තියෙන්නේ. මේ විවිධත්වය නිසා තමයි මෙච්චර සත්තු జాතියකට ජීවත් වෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ එකිට සතාට ගැලපෙන තැන් තියෙනවා. මේ පරිසර පද්ධති ඔක්කොම පවතින වතුරත් තෝරන්නේ ජල මූලාශ්‍ර ගැන මොනවද කියන්න තියෙන්නේ? ඔව්, ඒක හරිම වැදගත්. යාලේ ජල මූලාශ්‍ර පද්ධතිය කලාපාංක 1 ගත්තොත් බුතවල වැව, හින් වැව, ගෝණගල වැව වගේ ප්‍රධාන වැව් කීපයක්ම තියෙනවා. තව විලපලා, මෙනෙටි වගේ පොඩි වැව් තියෙනවා. ඊට අමතරව අර වතුර රැඳිලා තියෙන තැන් තියෙන්නේ දියවලවල්, රුක්විල, පට්ටියවිල වගේ කලපුත් තියෙනවා. කලපු. ඒ කියන්නේ ලගූන්ස්. ඔව්, බුතවල, ගෝණලැහැබ වගේ කලපුත් තියෙනවා කලාපාංක 1 ඇතුළෙම. කලාපාංක 2 එහෙමයි. මහා වැව, අතුරු මිතුරු වැව වගේ වැව්, අර වලස්කෙම කියන ප්‍රසිද්ධ දියවල. වලස්කෙම. ඔව්, ඒව තියෙනවා.
මේ වැව් වලවල් වලද අමතරව උද්‍යානයේ හරහා ගලාගෙන යන ගංගා දෙකකුත් තියෙනවා. ඒ මොනවද? මැණික් ගංගයි කුඹුක්කන්නොයයි. හරි. විශේෂයෙන්ම මැණික් ගංග මුහුදට වැටෙන තැන, ඒ කියන්නේ මෝයකට හරිය. එතන තියෙන පරිසරයේ කඩෝලාන එහෙම හරිම සුවිශේෂී. හරිම පුදුමයි නේද? එකම තැනක මෙච්චර දේවල් තියෙන එක. දැන් යමු අර හැමෝම යාළ කිව්වම කතා කරන දෙයට. සත්තු. ඔව්. මූලාශ්‍රයේ කියනවා ක්ෂීරපායි විශේෂ චලියක් විතර ඉන්නවා කියලා. ඒ අතරින් දෙන්නෙක් තමයි ඉතින් වැඩිපුරම ප්‍රසිද්ධ අලි කොටියයි. ඒ කියන්නේ දිව්‍යයි. ඔව්. අලි බලන්න නම් ඉතින් යාළ කියන්නේ නියම තැනක්. කලාපංක එක විතරක් ගත්තත් අලි 150ක් විතර ඉන්නවා කියලා තමයි කියන්නේ. හැබැයි ඉතින් යාළව ලෝකෙම විශේෂ තැනක් කරන්නේ දිව්‍යෝ. ඇයි මේක තමයි ඇත්තටම පුදුම හිතන කාරණය. ලෝකයේම දිව්‍යයන් වැඩිම ගහන සාන්ද්‍රණයක්. ඒ කියන්නේ එකම ප්‍රදේශයක එකට ජීවත් වන දිව්‍යයන් ගාන වැඩිම තැනක් විදියට යාළ සැලකෙනවා. ඇත්තද? ඔව්. හිතන්නකෝ කලාපංකක වගේ අර අනිත් කලාප වලට සාපේක්ෂව පොඩි බීම් කඩක දිව්‍යෝ 40ක් විතර ඉන්නවා කියන එක. ඒක ඇදහිය නොහැකි තරම්. ඒක නන මාරයි. ඒ වගේම වලසුම් බලන්නත් ගොඩක් අය යාළට එනවා. ලෝකයේ වැඩිම දිවි ගහන සාන්ද්‍රණය. ඒක නම් මතක තියාගන්න ඕන කාරණයක්. මේ ප්‍රධාන සත්තු තුන්දෙනාට අමතරව. ඕ ගොඩක් ඉන්නවා. මුවෝ, ගෝන්නු, වල්ලූරෝ, නරි, වල්හාවෝ, හෝතම්බුවෝ. අර ලංකාවට විතරක් ඉන්න අලුරිලව් ඉන්නෝනේ. ඔව් ඔව්. එයාලා කුළුහරක් මේ වගේ සත්තු බහුලව දකින්න පුළුවන්. ක්ෂීරපායින් විතරක් නෙවෙයි කුරුල්ලොත් එහෙමයි. කුරුල්ලොත් ගොඩක් ඉන්නවද? අනිවාර්යෙන්ම මෙහි ස්ථිරවම ඉන්න ගැන නේවාසික කුරුළු විශේෂ 130ක් විතර, තව පිටරටවල් වලින් එන සංක්‍රමණික විශේෂ 30ක් විතර යාලෙන් වාර්තා වෙලා තියෙනවා. අර වැව් දියවලවල් ගාව ඇඹල කොකුන් ලවිවරතුඩු වගේ කුරුල්ලෝ, කැලෑ ඇතුලේ ලංකාවට ආවෙනික වලි කුකුලා, මොනරා ඕනතරම් ඉන්නෝ. හරි. සමහර කුරුල්ලෝ ඉන්නෝ විශේෂ තැන්වලට කැමති අලිමානාවෝ, ලතුවැක්කියෝ වගේ අය තෙත්බිම් වලට තමයි වෙඩියෙන් එන්නේ. උරගයෝ ගැන කතානකොලත් ලොකු අඩුවක් නේද? කිඹුල්ලු ගැනත් මොනවද කිව්වේ? ඔව් කිඹුල්ලොත් යාලේ විශේෂත්වයක්. මූලාශ්‍රයේ කියන විදිහට නම් ගහනේ 1000ක් විතර වෙනවලු. 1000ක්. ඔව් ඇස්තමේන්තුවක් විතර ඉතින් ඒ විතරක් නෙවෙයි පිම්බුරෝ, නයි, පොළොංගු වගේ සර්පයෝ, ඉබ්බෝ, අර යාලේ මුහුදු වෙරළට බිත්තර දාන්නෙන මුහුදු කැස්බෑවෝ. කැස්බෑවොත් එනවද? යාලා තින්නවාට ඉන්න අමතරම මාළු, ගෙම්බෝ වගේ උභය ජීවීන්, කෘමීන්, ගොළු බෙල්ලන් මේ වගේ තව ගොඩාක් ජීවීන්ටන් මේ පරිසර පද්ධතිය පොහසත්. ඒ කියන්නේ ආහාර දාමේ හැන දෙයක්ම වගේ තියෙනවා. එතකොට අර අහසේ ඉන්න ලොකු කුරුල්ලෝ විලෝපික පක්ෂීන් ඉන්නවා. යාලේ අහසේ බලය පදුරන අයත් ගොඩයි. මුහුදු රාජාලියා, වැව්මාළු රාජාලියා, සර්ප රාජාලියා, අර බමුණු පියා ඔකුස්සා. ඒ වගේ දඩයක්කාර කුරුල්ලන් ඕනතරම් දකින්න පුළුවන්. මේ ඔක්කොම එකතු වුණාම තමයි යාලේ අර සංකීර්ණ ඒ වගේම හරිම වටිනා පරිසර පද්ධතිය හැදෙන්නේ. සත්තුන්ට වගේම මේ පරිසරයට ගස් කොළනුත් ඒ වගේම වැදගත් ඇති නේද? ශාක ගැන මොනවද මූලාශ්‍රය කියුනේ? ඔව් ඇත්තටම සත්තු මෙච්චර ඉන්න හේතුව තමයි ශාක විවිධතාවය. අර අපි කලින් කතා කරපු වියලී මිශ්‍ර සදාහරිත වනාන්තර තමයි ප්‍රධානම දේ. හරි. ඒවේ තියෙනවා බුරුත, වීර, පළු, මයිල, කුඹුක්, හල්මිල්ල, තිම්බිරි වගේ ගොඩක් වටිනා ගස් වර්ග. අර ලන්දු කැලෑවල මයිල, කට්ටුපිල්ල වගේ පඳුරු දකින්න පුළුවන්. ඊට අමතරව මුහුදු වෙරළට කිට්ටුව වැවෙන විශේෂ ගස් කොළන්, වැලි කඳුවල වැවෙන පැලෑටි මේ ඔක්කොම යාලේ කොටසක්. හරි. දැන් මේ විස්තර අහගෙන ඉන්න කෙනෙක්ට හිතුනොත් යාලා බලන්න යන්න ඕනේ කියලා කොහොමද යන්නේ? ප්‍රධාන පාරවල් මොනවද? යාලට යන ප්‍රධාන දොරටු දෙකක් තමයි ගොඩක් අය පාවිච්චි කරන්නේ. එකක් අර දකුණු පළාත පැත්තේ තියෙන පළටුපාන පිවිසුම. ඔව්. කොළඹේ ඉඳන් එන කෙනෙක්ට නම් හම්බන්තොට පහු කරලා තිස්ස මහරාමයට ඇවිත් එතනින් කිරින්ද පාරේ ගිහින් යාල හන්දියෙන් හැරුණාම එතනට යන්න පුළුවන්. හරි. අනිත් එක? අනිත් ප්‍රධාන එක තියෙන්නේ ඌව පළාත පැත්තෙන්. ඒ තමයි කටගමුව පිවිසුම. ඒකට යන්න නම් සාමාන්‍යයෙන් තනමල් විල හරහා කතරගමට ගිහින් එතනින් තමයි යන්න ඕන. මේ දෙකට අමතරව ඇත්තටම තව පාරවල් තියෙනවා. එන පැත්ත අනුව තෝරගන්න පුළුවන්. උද්‍යානය ඇතුලේ යන්න ලේසිද? පාරවල් එහෙම හොඳක තියෙනවද? සමහර විට අර සත්තු බලන විශේෂ තැන් එහෙම තියෙනවනේ. ඔව් විශේෂයෙන්ම අර කලාපංක එක තියෙන්නේ නරඹන්නන්ට විවෘත. ඒක ඇතුලේ නම් හොඳට පාරවල් හදලා තියෙනවා. පළටුපානෙන් ඇතුල් වෙලා මැණික්කංග පැත්තට යන ප්‍රධාන පාරකුයි ඒකෙන් බෙදෙන අතු පාරවල් ගොඩකුයි තියෙනවා.
අර දිවියෝ වගේ සත්තු බලන්ඩ සමහර තැන් ටිකක් ප්‍රසිද්ධයි ගෝන ලැහැබ මැද පාර ඌරණිය පාර වගේ තැන්. නවතැන් පහසුකම එහෙම? නවතැන් ගන්නත් තැන් තියෙනවා. කලාපංක 1 ඇතුලේ අර සංචාරක නිවස්න බංගලා කියලා කියන්නේ. ඔව් බංගලා. ඒවා කීපයක්ම තියෙනවා මහා සිළුවනව බුතව වගේ. පළටුපාන ඔෆිස් එකෙත් නවතින්න පුළුවන්. කලාප 3 පැත්තේ දම්බකොටේ කුඩාග ලමුණ කියලා බංගලා 2ක් තියෙනවා කියලා මූලාශ්‍රයේ කියනවා. හැබැයි මූලාශ්‍රයේ මම දැක්කා පටනංගල තිබුණු බංගලාවක් ගැන දුක්බර කතාවකුත්. ඔව්. ඒක සම්බන්ධයි නේද යාලේ ඉතිහාසයේ තවත් අවාසනාවන්ත සිදුවීමකට 2004 සුනාමියට? ඔව් ඒක නම් යාලට ලොකෝ බලපෑමක් කරපු දෙයක්. 2004 දෙසැම්බර් 26 ආපු සුනාමි රළ පහරෙන් යාලේ වෙරළට කිට්ටු ප්‍රදේශවලට හැරිම හානියක් වුණා. වනජීවි ඔෆිස් අර පටනංගල බංගලාව වගේ මිනිස්සු අතරේ හරි ජනප්‍රිය වෙලා තිබුණු තැන්. ඒව සම්පූර්ණයෙන්ම වගේ විනාශ වුණා. අවාසනාවකට වගේ වනජීවියෙක්ලේ නිලධාරීන් කීප දෙනෙකුයි ලංකාවේ සහ පිටරට සංචාරකින් කීප දෙනෙකුගේ ජීවිතත් නැති වුණා එකෙන්. ඒකනම් හරිම කනගාටුදායක සිදුවීමක්. හැබැයි මූලාශ්‍රයේ තවත් හරිම අමුතු නිරීක්ෂණයක් තිබුණා නේද සත්තු ගැන? ඔව්. ඒක තමයි මේ කතාවේ තියෙන පුදුම හිතන පැත්ත. ගොඩක් අය දැකලා තියෙන දෙයක් තමයි අර සුනාමි රළ එන්න කලින් වනසත්තු විශාල ප්‍රමාණයක් අමුතු විදිහට හැසිරිලා කැලෑවේ උඩහට උස්බිම්බේට ගිහින් තිනා. ඇත්තද? ඔව්. හරියට එන අනතුර ගැන කලින් දැනගෙන වගේ. ආශ්චර්යයක් වගේනේ. ඒක නිසා මිනිස්සුන්ට හානි වුණාට පුදුමයකට වගේ සත්තුනම් මරුණි හරි මඩුවන් කියලා තමයි වාර්තා වෙන්නේ. ඊට පස්සේදී හානි වුණු තැන් හදලා උද්‍යානයේ ආයත් විවෘත කළා. ඒක ඇත්තටම ස්වභාව ධර්මයේ තියෙන අනපේක්ෂිත බව ඒ වගේම ජීවින්ගේ ඔරොත්තු දීම හැකියාව ගැනත් හිතන්න දෙයක් ඉතුරු කරනවා. ඇත්ත. එහෙනම් අපි අද කරපු මේ විමසුම මේ කතා බහ සාරාංශයක් විදිහට ගත්තොත් පැහැදිලි නේද? යාල කියන්නේ නිකන් කැලෑවක් නෙවෙයි. කොහෙත්ම නෑ. දයම් බිමක ඉඳන් පටන් අරන් ලෝකෙම දන්න ජාතික වනෝද්‍යානයක් දක්වා වෙනස් වෙච්ච ඉතිහාසයක් තියෙන තැනක්. ඒ වගේම වියලි කලාපයේ උනත් එක එක ජාතියේ පරිසර පද්ධති ගොඩක් තියෙන විශේෂයෙන්ම අලියතුන් සහ අර ලෝක ප්‍රසිද්ධ දිවිගහනය ඇතුළු සුවිශේෂී සත්තු ගොඩක් ඉන්න ලංකාවේ ස්වභාවික උරුමය වටිනාම මණිකක් වගේ තැනක්. ඇත්තම. අවසාන වශයෙන් අපි මෙහෙම හිතමුද? අපි මේ කතා කරපු දේවල් එක්ක විශේෂයෙන්ම මූලාශ්‍රයේ පෙන්වන කාරණා අතීතයේ දයම්බිමක් වෙලා තිබීම දැන් සංචාරක කර්මාන්තයේ වැදගත් තැනක් වීම සුනාමිය වගේ ස්වභාවික විපත්වලට මුහුණ දීම ඒ වගේම අර මිනිස්සුන්ගේ වැඩ නිසා හේන් ගොවිතැන වගේ ඇතිවච්ච ද්විතීක කැලෑත් මේකේ කොටසක් වීම මේ හැමදේම දිහා බැලුවම මෙච්චර සුවිශේෂී ජෛව විවිධත්වයක් තියෙන මේ වගේ වටිනා පරිසරයක් තව අවුරුදු ගානකට අපේ දරුවන්ට මුණුබුරන්ටත් බලන්න පුළුවන් විදිහට තිරසාරව ඒ කියන්නේ දිගටම පවතින විදිහට රැකගෙන යන එක. ඒක කොයිතරම් ලොකු අභියෝගයක්ද? ඇත්තටම. ඒ අභියෝගයේ ජය ගන්න මොන වගේ දේවල් වැදගත් වෙයිද කියන එක ගැන පොඩ්ඩක් හිතන්න මේක හොඳ අවස්ථාවක් කියලායි මට හිතෙන්නේ.